හරි බං, හරි එන්න ටක් ගාලා ගයිඩ් ලයින් එක එන්න. අනුරාධපුරේ මොබයිල් ෆෝන් ෂොප්ස් කොච්චර තිබ්බත් අද මං ඇවිල්ලා ඉන්නේ ටිකක් වෙනස්ම විදිහේ තැනකට. ඒකට හේතුව තමයි අනුරාධපුරේ කොච්චර මොබයිල් ෆෝන් ෂොප් තිබ්බත් එක්කෝ ඒකේ තියෙන්නේ බ්‍රෑන්ඩ් නිව් ස්මාර්ට්ෆෝන් විතරයි. එහෙම නැත්නම් එක ෂොප් එකක තියෙනවා යූස් කරපු ස්මාර්ට්ෆෝන් විතරක්. එහෙම නැත්නම් තව තැනක සර්විස් කරන දේවල් විතරයි කරන්නේ. නමුත් මෙන්න මේ හැම දේම තියෙන all in one smartphone shop එකක් තමයි අනුරාධපුරේ තියෙන ලොකුම මොබයිල් ෆෝන් ෂොප් එකක් වෙන Orient Mobile කියන්නේ. දැන් මං ඉන්නේ Orient Mobile එක ඉස්සරහා. ඒක හින්දා අපි ඇතුළට ගිහිල්ලා බලමු මං අර කියපු දේවල් ඇත්තද කියලා. මෙන්න මේ Orient Mobile එකට ඔයා ආවොතින් ඔයාට බ්‍රෑන්ඩ් නිව් ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්නත් පුළුවන්, පාවිච්චි කරපු ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ කැඩිච්ච ස්මාර්ට්ෆෝන් එක හදා ගන්න පුළුවන් සහ විශේෂයෙන්ම මෙන්න මේ මොබයිල් ෆෝන් ෂොප් එකේ නැති ස්මාර්ට්ෆෝන් එකක් ඔයාට මිලදී ගන්න අවශ්‍ය නම්, විශේෂයෙන්ම ලංකාවට එන්නේ නැති මොකක් හරි ස්පෙෂල් මොඩල් එකක් අවශ්‍ය නම් ඒකත් මෙන්න මේ ෂොප් එකට කියලා ඔයාට ගෙන්වා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් අය මෙන්න මේ ඔප්ෂන් එක ලංකාවේ ගොඩක් ෂොප්ස් වලින් කරන්නේ නැති දෙයක් නේ. ඉතින් අනුරාධපුරයේ තියෙන Orient Mobile කියන්නේ ඔයාට අවශ්‍ය කරන ඕනම ස්මාර්ට් සොලියුෂන් එකක් දෙන්න පුළුවන් all in one smartphone shop එකක්. ඒත් එක්කම තමයි ඔයා විශේෂයෙන් මොබයිල් ෆෝන් ෂොප් එකක් කරනවා නම් මෙන්න මේ Orient Mobile හරහා ඔයාට හෝල්සේල් ස්මාර්ට්ෆෝන් සහ ඇක්සසරීස් මිලදී ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ෂොප් එකට ඇතුල් වෙච්ච ගමන්ම අපිට බලා ගන්න හම්බ වෙනවා මේකේ ගන්න පුළුවන් බ්‍රෑන්ඩ් නිව් ස්මාර්ට්ෆෝන් සෙට් එක. ඉතින් මෙතනදී එන්ට්‍රි ලෙවල් ඉඳන් ෆ්ලැග්ෂිප් ලෙවල් මට්ටමට යනකම් ස්මාර්ට්ෆෝන් හැම වර්ගයක්ම සහ ඕනම බ්‍රෑන්ඩ් එකකින් මිලදී ගන්න පුළුවන් වගේම ඔයාලට පේනවා ඇති ලංකාවට අලුතින්ම රිලීස් කරපු Infinix සහ Lava කියන ස්මාර්ට්ෆෝන්ස් පවා මෙන්න මේ Orient Mobile එකේ අපිට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා කියලා. කොහොම නමුත් මෙතනදී අපිට ලංකාවේ තියෙන ඕනම බ්‍රෑන්ඩ් එකකින් ඕනම මොඩල් එකක් වගකීමක් සහිතව Orient Mobile හරහා මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ෆෝන් මොඩල්ස් ගැන කතා කරොත් මෙතනදී Apple, Samsung, MI, Huawei, Lava, Infinix, Nokia, Redmi, Vivo, Oppo ඔය වගේ ලංකාවේ තියෙන ඕනම බ්‍රෑන්ඩ් එකකින් ස්මාර්ට්ෆෝන්ස් අපිට මෙතන බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ෆීචර් ෆෝන්ස් පවා එක එක බ්‍රෑන්ඩ් වලින් අපිට මිලදී ගැනීමේ හැකියාවක් තියෙන විශේෂයෙන්ම X Digi කියන මොඩල් එක, ඒ වගේම Itel, Honor, Nokia වගේ මොඩල්ස් වලත් අපිට ෆීචර් ෆෝන්ස් මෙන්න මේ ෂොප් එක හරහා ලබා ගන්න පුළුවන් වගේම ලැප්ටොප් සහ ටැබ්ලට් පවා මෙන්න මේ ෂොප් එක හරහා ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම යූස් කරපු ෆෝන්ස් පැත්තට ආවොත් ඉතින් මම යන වෙලාවේ නම් තිබ්බේ Apple සහ Samsung කියන මොඩල්ස් විතරයි. ඒකිනුත් විශේෂයෙන්ම Apple 6 එකේ ඉඳන් ඔයාලට 14 Pro වෙනකම්ම second hand smartphones මෙන්න මේ ෂොප් එකට ඇවිල්ලා ටෙස්ට් කරලා මිලදී ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් මෙතනදී මං ස්මාර්ට්ෆෝන්ස් කිහිපයක්ම චෙක් කරලා බැලුවා. ඇත්තටම ඉතාමත් හොඳ කන්ඩිෂන් එකේ ස්මාර්ට්ෆෝන් කලෙක්ෂන් එකක්ම මෙන්න මේ Orient එකේ අපිට යූස් කරපු මොබයිල් ෆෝන් සෙක්ෂන් එකේ බලා ගන්න පුළුවන්. කොහොම වුණත් මෙන්න මේ Orient Mobile එකේ තියෙන රිපෙයාරින් සෙක්ෂන් එකට ආවොත් ඉතින් ඔයාලට පේනවා ඇති ටෙක්නීෂියන්ස්ලා දෙන්නෙක් ඉන්නවා. ඉතින් එයාලා හැමතිස්සෙම වැඩ. කෙසේ වෙතත් අපි දන්නවනේ රිපෙයාර් කරන්න ෆෝන් එකක් දුන්නම කොච්චර කල් යනවද සහ ඒ කට්ටිය මොන වගේ දේවල්ද කරන්නේ කියලා. කොහොම නමුත් මෙයාලගේ අපිට ලයිව් ඔයාගේ ෆෝන් එක රිපෙයාර් කරනවා බලා ගන්න පුළුවන් වගේම ටෙක්නීෂියන්ස්ලා දෙන්නෙක් හින්දා ඉතාම කාර්යක්ෂමතාවකින් ෆෝන් එකේ තියෙන ලෙඩේ අනුව එක්ක ඔයාලා ෂොප් එකේ ඉඳගෙන රිපෙයාර් කරගෙන යන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඉතාමත් කෙටි කාලෙකින් ෆෝන් එක රිපෙයාර් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මොකද ඔයා ගෙනියන ඕන මොබයිල් ෆෝන් එකට අවශ්‍ය කරන ගොඩක් පාර්ට්ස් මෙන්න මේ ෂොප් එක ඇතුළේම අපිට ලබා ගැනීමේ හැකියාවක් තියෙන හින්දා. මුලින් කිව්වා වගේ, ඔයා ෂොප් එකක් කරනවා නම්, එහෙම නැත්නම් ගෙදර ඉඳන් ඔයා පොඩියට මොබයිල් ෆෝන් රිපෙයාර් කරනවා නම් සහ මං අර කලින් කිව්වා වගේ රිපෙයාරින් සෙන්ටර් එකට අවශ්‍ය කරන හැම පාර්ට් එකක්ම විශේෂයෙන්ම ඩිස්ප්ලේ, බැටරි, සර්කිට්ස් ඔය වගේ හැම දෙයක්ම මෙන්න මේ ඔරියන්ට් මොබයිල් එක ඇතුළෙම තියෙන හින්දා ඔයාලට අනුරාධපුරේ රස්තියාදුවක් වෙන්නේ නැතුව හැම පාර්ට් එකක්ම මෙන්න මේ ෂොප් එකෙන් ලබා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම තමයි, සාමාන්‍ය මොබයිල් ෆෝන් එකක් මිලදී ගත්තම එහෙම නැත්නම් ඔයා ටික දවසක් පාවිච්චි කරන අනිවාර්යයෙන්ම අපිට අත්‍යවශ්‍ය වෙනවා චාර්ජර්ස්, කේබල්, බැක් කවර්, ටෙම්පර් ඩෝර් වගේ මොබයිල් ෆෝන් ඇක්සසරීස්. ඉතින්, ඔයාලට පේනවා ඇති මේ ඔරියන්ට් මොබයිල් එකේ මොන තරම් විදිහේ ඇක්සසරීස් කලෙක්ෂන් එකක් තියෙනවද කියන එක. ඉතින්, මේ වීඩියෝ එකේදී ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්නේ. අවසාන වශයෙන් මෙයාලගේ තියෙන කස්ටමර් සර්විස් එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට පේනවා ඇති, මේකේ සේවක සංඛ්‍යාවක් ඉන්නවද කියන එක. ඉතින්, අන්න ඒ කාරණාව හින්දා ෂොප් එකට ඇතුල් වෙන හැම කස්ටමර් කෙනෙක්ටම පෞද්ගලිකව හොඳ සර්විස් එකක් දෙනවා කියලා අයිඩියා එකක් ගන්න පුළුවන්. මොකද හැම කස්ටමර් කෙනෙක් ළඟටම මෙයාලගේ වැඩ කරන එක පුද්ගලයෙක් හරි ඇවිල්ලා ඉතාමත් හොඳට අපිට අවශ්‍ය කරන අයිටම් එක ගැන දැනුවත් කරලා ඉතා ඉක්මනින්ම ඔයාට මෙතනින් භාණ්ඩ අරගෙන පිටව යාමේ හැකියාවකුත් තියෙනවා. ඉතින්, කස්ටමර් සර්විස් එක පැත්තෙන් ඇත්තටම මම ඉන්නකොට සෑහෙන හොඳ එක්ස්පීරියන්ස් එකක් තමයි මෙන්න මේ ඔරියන්ට් මොබයිල් එකේ තිබ්බේ. ඉතින්, අවසාන වශයෙන් කියන්න තියෙන්නේ ඔයා අනුරාධපුරේ ඉන්නවා නම් ඔන්න ඔයාට අනුරාධපුර වටේම තියෙන මොබයිල් ෆෝන් ෂොප් වල තියෙන එකතුවක් විදියට මෙන්න මේ ඔරියන්ට් මොබයිල් එක හඳුන්වන්න පුළුවන්. මොකද අලුතෙන් ස්මාර්ට් ෆෝන් ගන්න පුළුවන්, පාවිච්චි කරපුව ගන්න පුළුවන්, ඇක්සසරීස් ගන්න පුළුවන්, ස්පෙයා පාර්ට්ස් ගන්න පුළුවන්, සර්විස් සෙන්ටර් එකක් තියෙනවා. අපිට අවශ්‍ය කරන ඕනම මොඩල් එකක් මේකට ප්‍රී ඕඩර් කරලා ලබා ගැනීමේ හැකියාවක් තියෙන හින්දා මම හිතනවා අනුරාධපුරේ තියෙන ඔයා යන්නම ඕන ස්මාර්ට් ෆෝන් ෂොප් එකක් තමයි මෙන්න මේ ඔරියන්ට් මොබයිල් කියන්නේ..